सभापतिमणि विशेषेण जनाधिपतिमागे वैशिष्य एवगेम स्वाधीन अपे कमीशन सभागेन मे विवाद संबंध विमगेन अवस्थाव लबादीमगेन स्तुतिवंत वेनवा गरु सभापतिमणि दवसा खंदेवक जनाधिपतिमा मट दुरकथने कथा कला कथा करला किवा ईवा अद हवस ओया वेड एरिला यनगमन मेहे एनवद कियला मम हुआ ऐ सर कियला नै नै इतिंग एन्नको कियला सर किवा मम किवा एना सर मट वेलावत देन्न कियला नै नै वेलावक अवश्य नै ओया वेड एरिला एनगमन एन्नको कियला जनाधिपतिमा उत्तर दुन्ना मम किवा उत्तर दुन्ना मम किवा हरि सर मम हतरई तीयट मेहेन एन्नम कियला मम हतरई 45 वेद्दी अरलियगा मंदिरेट गिया गिहिं इन्नवा जनाधिपतिमा नै ईट पासे दवसे ईट इसरा दवासी कुहेदो रटक तमा युमा अवितीवा मे मे जनाधिपति तुमा पड़िए बेहला लही लही आवा अवित अयो समावेन ईवा एतर मठ हुद निंदगिया केला सुपुरुद मित्रशील कथाकला ईवा मे मे केला दितुम पारा केला मम ओयाव श्रेष्ठाधिकरण विनुसुरिया क्लेस दानवा ओया खमती नेदी केला मगे निकबर में हुआ एवलावे मगे हित मटकिुआ ईवा ओयाट हेमदाम ओनो ने विनुसुरिया पेन्न දැන් මේ කෙනෙක් ඔයාගේ ඉස්සරහා ඉඳන් කියනවා ඔයාට විනිසුරියක් වෙන්න කියලා මම කල්පනා කළා මම හා කියනවද බැහැ කියනවද කියලා මට හිතුණා මගේ හීනයක් සැබෑ වෙන්න යන්නේ කියලා වෙන දෙයක් හැව්වා නම් වෙන කෙනෙක් දෙයක් හැව්වා නම් මම කියන්නේ මම හෙට මගේ මහත්තයාගෙන් අහලා උත්තරයක් දෙන්නම් කියලා මම සාමාන්‍යයෙන් ඕන දෙයක් අප්පච්චිගෙන් අහනවා ඒත් මට මේ වෙලාවේ හිතුණා මගේ මේ ප්‍රශ්නෙට උත්තරයක් ඉල්ලන්නේ රටේ නායකයා ඒ වගේම मगे मित्रे यतुमा मगे मेह महान्य मुखको हेतुवक निशाने कियला मम किवा हरी हरी सर मम कमती कियला मेक देशीय दिदास दाहतरे जूली मासे हायवेनी दिन हिटपु श्रेष्ठाधिकरण विनुसुरी वर्य ईवा वनिसुंदर महात्म्या दीपु पुवत्पत् साकच्छावा द यतुमिया तमाई अल्लसा दूषण कमिसमे सभापति वेला इन्ने द मे आंडवे इन्न मंत्री वरुंगे अहमति वरुंगे मे सभा इन उदये अडवेन नड़ हतलिस्पहा इलास्कर इतकोट एवगेम तमाइ गर सभापत्मी ये हेम नडवाक्म मेरटे दूषण वंचा वेणुवेन अल्लस हिटपु अल्लस दूषण कोमिसम विसेन पवरपु नडु दे नडु सियल्लम मेतुमे सभापति उनाट पस्से दैंग नडु हतलिस्पहा इलास्कर तिबेना दैंग गर सभापत्मी तुमने अभी पौकीयदासकट खाली तोरतुर धनगनी मे पनते अटते अल्लस दूषण कमिसम इला अस्कर नड़वल विस्तर टिकवा किया लज्जाई मसे अक्वेनवा ताम विस्तर टिकट अभी लादून पार्लिमेंट मंत्री और हटियट हेमा यद अल्लस दूषण कमिशमे सभापति तुम्हें ये खंडाय वेडकरा हेमना अभी आनो तुम्हें मे महिंद राजपक्ष महत्या सलकुट कलगुण सलकन आंडे मति अमति वरुणे नास्कर एकट कृतज्ञ गुण सलकन गर सभापति तुमने लज्जवेनोने श्रेष्ठाधिकरण विनीशवर कटियट इंदा जनतावगे पड़लमण जनतावगे अहिंसक मिनसुंगे बदल जीवत्न मे मिनसुवल देशपालज्ञे ओम नायपाक इष्टगिरी मगर अद ग्राम सेवक ग्राम सेवक निलधारी अट दान नडव इलास्कर विधुअलपति तुम अट दान नडव इलास्कर अरे पोलिस रालहामिट दान नडव इलास्कर एक नाक्षण इलास्कर नमु देश पालन नायक अंट दापु हेम नडवाक्म ताक्षणिक कारण केला इलास्कर तिबिर इवन दान पुलवा ताक्षणिक कारण किलिया मितुमला किया तुंदे नाम अस्तांकर नोने कोमी समय इक्के ना अस्तांकर नडव दाल दीन इलास्कर तुंदे नाम अस्तांकर नडव दाको अई नोदाइंदे अभी ताम दुंडे तोरतुर अभी तोरतुर धनगनी मे पनते अटते अभी मे नडवल विस्तर टीके हुआ एटिक दिन्न बेरुना सभापति तुमने दस काल एटिक थंगगने इन्नवा गरु सभापति तुमने मुना आंडु अतिबुना मे कोमिसम सभा टीक स्वाधीन वेडकरोने एक दानमें संशोधने अटते जनाधिपति तुमाट तिबुनु बलतल कप्पादु करला पार्लिमेंतु आंडु क्रम व्यवस्थाव सभावट दुन्ने निलधारीन पक्किरी मे बलय नमु गोटाबे राजपक्ष महत्या नीति आधिपत्य हदा नापु एक्केना मेराटे स्वाधीन अधिकरण हदा नापु एक्केना मुकद्द करे विसिवेनि संशोधने गेनाल्ला ए सियलु देवाल कप्पादु कल्ला दम्मा
Honorable Minister, what is the point of order? Garu Sabapathumani, Mama Garu Mujibrahman, Mantritumagin Ahana Kamati, Itupu Agramatituma, Ituma Me Parliament, Itum Piligata, Ituma Dilrukshi Dias Metinia, Itumagi Paudgalika Hitavatiya Kira, Itumagi Pauliatika Hama Masakata Mekavatavak, Diva Bojan Sangraha Ganoga. Honorable Minister, this is not a point of order. Nah, Garu Sabapathumani, Amatitumani, Mama Obatumata Kiani, Me Patinagana. Ape andu hadunat, koi andu hadunat, berate swadina, adhikarane swadina, commission sabaval, kriyatmaka vennone, ekata mona nayake angilaka wat mama viruddhai, ekai mage sthavare, ekai ma obathumalata kiyanne, obathumalage nayake aave, merate niti adhipathya hadanna aave, obathumalage nayake aave, swadina commission sabha athikaranawai kiyala aave, ævilla antimata 20 weni sansodhanaya genalla, commission sabawala patkirime balaya ethumada gatta. ඒ인더 තමයි ඊවා වනිසුන්දර මහත්මියව අර අයිතපු ජනාධිපතිතුමා ශ්‍රේෂ්ඨාධිකරණයට දාපු එතුමාගේ හිතවතිය එතුමාගේ නීති විද්‍යාලයේ හිතවතියව ජනාධිපතිතුමා පත් කරේ ඒ인더 තමයි ඒ인더 තමයි අද මේ නඩු 45 ඉල්ලාස් කරගන්න පුළුවන් උනේ ගරු ඇමතිතුමනි ඒකයි අපි කියන්නේ කොයි පැත්තෙන් ඉන්න පුළුවා අද අපි දැක්කා මහින්දානන්ද ඇමතිතුමා කියනවා ඉඳගෙන මොකද එතුමා කියන්නේ දේශපාලන පලි ගැනීම කරන්නේ නැහැ ඒ인더 එතුමන්ලා ඒ දාපු නඩු ටිකර මුකුත් කරන්නේ එහෙම කියන්න එපා දේශපාලන පණි ගැනීම කියලා එකක් නැහැ මේ රටේ දේශපාලන නායකයෝ හොරකම් කරනවා නම් වංචාවල් කරනවා නම් ඒගොල්ලෝ මේ රටේ ජනතාවගේ මුදල් අවභාවිතාව කරනවා නම් කොයි පැත්තේ හිටියත් ඒකට දඬුවම් දෙන්න ඕනේ ඒක වෙනුවෙන් තමයි අපි පෙනී හිටින්නේ ගරු සභාපතිතුමනි ඒක මේ පලිගැනීම් නෙමෙයි පලිගැනීම් කියලා හොරකම් ලඟු කරන්න යන්න එපා පලිගැනීම් කියලා ජනතාවගේ මුදල් අවභාවිතාව කරන එක ඒකට සමාන කරන්න එපා කවුරු හරි හොරකම් කරලා තියෙනවා නම් වංචාවල් සිද්ධ වෙලා තියෙනවා නම් ඒක අධිකරණයේ තීන්දුව දෙයි කවුද නිවැරදි නිර්දෝෂ එහෙම නැතුව දාපු නඩු ඉල්ලාස් කරගන්නේ එක මේ රටේ නිදහස් අධිකරණයකට නිදහස් කොමිෂන් සභාවකට ස්වාධීනව වැඩ කරන සභාවකට ඒකට එකඟ වෙන්නේ නැහැ ඒකට ප්‍රතිවිරුද්ධයි කියලා අපි කියන්න කැමති සභාපතිතුමනි ඒ වගේම තමයි ඊළඟට මානව හිමිකම් කොමිසම ගරු සභාපතිතුමනි මානව හිමිකම් කොමිසම කියලා කියන්නේ මේ රටේ ප්‍රතිරූපය මේ රටේ ප්‍රතිරූපය ඒ වගේම තමයි ආණ්ඩුවට විරුද්ධව එන චෝදනාවල් හොඟක් එන්නේ මානව හිමිකම් කොමිසමට නමුත් තමුන්නාන්සලාපත් කරා තමුන්නාන්සලාගේ ආණ්ඩුවේ හිටපු ඇමති දැන් මේ රාජ්‍ය ඇමතිතුමාගේ පියාව දගත් බාලසූරිය ඇමතිතුමාව දැම්ම ගෙනල්ලා මානව හිමිකම් කොමිසමේ සභාපති හැටියට දැන් යා ආණ්ඩුවේ ඒවා විභාග කරයිද ආණ්ඩුවට විරුද්ධ වෙන චෝදනා විභාග කරයිද එතනට කවුරුවත් යන්නේත් නැහැ එහෙම කරන්න එපා දැන් එතුමා ඉල්ලා අස්සලා තියෙනවා දැන් අලුත් එක්කෙනෙක් පත් කරන්න යනවා. දා අපිට ආරංචි මේ අලුත් එක්කෙනත් ඇවිල්ලා ජනාධිපතිතුමාගේ යාළුවෙක්ව දාන්න එපා. දාන්න යනවා. එහෙම කරන්න එපා. එහෙම කරා නම් මේ රටේ තිබෙන ගෞරවයට මේ රටේ මානව හිමිකම් පිළිබඳ ලෝකයා අපි දින බලන විදිය ඒ සියලු දේවල් වෙනස් වෙනවා. ඒ හින්දා මේ කොමිෂන් ටික ස්වාධීනව වැඩ කරන්න ඉඩ දෙන්න. ඒකට අවශ්‍ය පරිසරය හදන්න. මොන ආණ්ඩු මාරු වුණත් අපි බලයට ආවත් ඒවට ඇඟිලි නොගහන විදියට නීති රීති ගිනල්ලා ඒවා මේ රටේ මහජනතාව වෙනුවෙන් ස්වාධීනව වැඩ කිරීමේ ඒ බලය ගොඩනගන එක තමයි තමුන්නාන්සලාගේ කාර්යභාරය විය යුත්තේ. නමුත් තමුන්නාන්සලා ඒ කාර්යභාරය කරන්නේ නැතුව හැම කොමිසමක්ම අද තමුන්නාන්සලාගේ ජනාධිපතිතුමාගේ කකුල් වලට එතුමාගේ සපත්තු වලට අදේව සීලු දේවල් යටපත් කරලා තියෙනවා. ඒ වගේම තමයි ගරු සභාපතිතුමනි ඊළඟට ජනාධිපතිතුමා දැන් විවස්ථාවක් හදනවා. දැන් එතුමාගේ මේ 9 වෙනි පිටුවේ තියෙනවා සෞභාග්‍ය දැක්මේ 9 වෙනි පිටුව. 9 වෙනි පිටුවේ එතුමා කියනවා ගරු සභාපතිතුමනි එතුමා කියනවා විශේෂයෙන්ම නව ව්‍යවස්ථාවක් හඳුන්වා දීමට අප කටයුතු කරන්නෙමු මහජනතාවගේ මෙන් විවිධ දේශපාලන හා බෞද්ධන සංහිඳාල යෝජනා ලබාගෙන නව නියෝජ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම පක්ෂ නියෝජනය කරන තේරීම් කාරක සභාවක් පත් කිරීමට කටයුතු යොදනු ලැබෙයි කියලා එතුමා සෞභාග්‍ය දැක්ම කියලා තියෙනවා. දැන් මේකට තමයි එතුමා ජනවර්ම ගත්තේ. දැන් කොහොමද ව්‍යවස්ථාව හදන්න යන්නේ? දැන් ව්‍යවස්ථාව හදන්න යන්නේ එතුමාගේ අර පෞගිය කාලේ නඩු කතා කරපු නීතිඥයෝ ටික දාලා එතුමා ව්‍යවස්ථාවක් හදනවා. ඒ තමයි නීතිඥයෝ ටික. ඒ එතන කවුරුවත් නැහැ මේ ව්‍යවස්ථාව පිළිබඳ විශාරදයොත් නැහැ. එතුමාගේ පෞගිය කාලේ නඩු ටිකක් තිබුණා. අපි ඔක්කොම දන්නවනේ. ඒ නඩු කතා කරපු ලංකාවේ ප්‍රවීණ නීතිඥයෝ ටිකක් හිටියා. අන්න ඒ නීතිඥයෝ ටික එකතු කරලා මේ රටේ ව්‍යවස්ථාව හදන්න කමිටුවක් දාලා තියෙනවා. ඉතින් එහෙම පුළුවන් ද ව්‍යවස්ථාවල් හදන්න? එහෙමනම් එතුමාගේ ධර්මරොමට හාත්පසින්ම එතුමා වැඩ කරන්නේ.
මේ ජනවරමේ තියෙන්නේ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන කමිටුවක් හදනවා කියලා සියලුම දේශපාලන පක්ෂවල. ඒකයි තුමා කරන්නේ නැහැ. ඒක කරන්නේ නැතුව එතුමා වෙන දෙයක් කරනවා. ඒ වෙන දෙයක් කරන්න ගිහිලා අර කාර්ය සාධක බලකායපත් කරන්න ගිහිලා ලොකු අවුලක් ඇති කරලා අන්තිමට අධිකරණ ඇමතිතුමා ගිහිලා මම ඉල්ලා අස්සෙනවා කිව්ව ගමන් පොඩ්ඩක් රිවර්ස් එකකට ගියා. ඒකනේ ඇත්ත කතාව. එතුමා ඉල්ලා අස්සෙනවා කිව්ව ගමන් රිවර්ස් එකකට ගියා පොඩි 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 රිවර්ස් එකක්. එහෙනම් අපි දන්නේ නැහැ අධිකරණ ඇමතිතුමාට තව කොච්චර කාලයක් මේ ආණ්ඩුව ඇතුලේ ඉන්න පුළුවන් වෙයිද කියන එක අපි දන්නේත් නැහැ. මොකද ජනාධිපතිතුමා වැඩ කරන්නේ කැබිනට් එකෙන් අහලවත් අගමැතිතුමාගෙන් අහලවත් කවුරුවත් නෙමෙයි. ජනාධිපතිතුමාගේ ලෝකේ ඉන්නවා ජනාධිපතිතුමත් එක්ක ඉන්න උදවිය ටිකක්. අන්න ඒ උදවිය කියන අයත් එක්ක තමයි ජනාධිපතිතුමා වැඩ කරන්නේ. කැබිනට් එක දන්නෙත් නැහැ. දැන් අධිකරණ ඇමතිතුමාගේ විශේෂේශ්‍රේට ඒ පත්වීම් ලබා දීපු එක අධිකරණ ඇමතිතුමා දන්නෙත් නැහැ. කැබිනට් එක දන්නෙත් නැහැ. මේ වගේ කාර්ය සාධක බලකාය හැම අමාත්‍යාංශයකටම මෙතුමා පත් කරලා තියෙනවා. කවුරුත් දන්නේ නැහැ. ඒක තමයි මම කිව්වේ අද යන්න වෙන තැනකට. ගරු සභාපතිතුමනි තව විශේෂ කාර්යයක්. අද ගරු සභාපතිතුමනි පාරිභෝගික අධිකාරියේ විධායක අධ්‍යක්ෂක හිටපු තුෂාන් ගුණවර්ධන මහත්මයා අද සමාජ මාධ්‍ය හරහා විශාල හෙළිදරව්වක් කළා. තුෂාන් ගුණවර්ධන මහත්මයා අපි දන්නවා එතුමාව එතනින් යන්න සිදු වුණා. එතුමා සුදු ලුණු වංචාව ඇල්ලුවා. එතුමා සීනි වංචාව ඇල්ලුවා. එතුමා හොරකම් කීපයක් මේ රටේ ඇල්ලුවා. එතුමාව පත් කරේ ජනාධිපතිතුමා. නමුත් ජනාධිපතිතුමා පත් කරලා එතුමා වැඩ කරන්න ගියාම එතුමා වැඩ කරන්න ගියාම එතුමාට වැඩ කරන්න දුන්නේ නැහැ. එතුමා අයින් වෙලා ගියා. අද එතුමා කියනවා ඉඳගෙන අද LP ගෑස් වල ඒ සංයුතිය වෙනස් කරලා තියෙනවා. ප්‍රොපෝන් තියෙන්න ඕනේ 120යි බීටෙන් තියෙන්න ඕනේ 180යි. ඒක තමයි 12.5 LP ගෑස් එක තියෙන්න ඕන සංයුතිය. මේ සංයුතිය වෙනස් කරලා අද වෙනකොට 150 දාලා තියෙනවා. ප්‍රොපෝන් 150යි බියුටරේන් 150ක් දාලා තියෙනවා ගරු සභාපතිතුමනි. ඒක දාම තුල මේ රටේ පාරිභෝගිකයන් හූරව කනවයි කියලා එතුමා කියලා තියෙනවා. එතුමා කියනවා එතකොට ගෑස් එක ඉක්මනට ඉවර වෙනවා. අපි මාසයක් ගෑස් එක පාවිච්චි කරා නම් දැන් පාවිච්චි කරන්න පුළුවන් දින 20යි. විශාල මංකොල්ලයක් යනවා. ඒකට වඩා බරපතල දෙයක් තියෙනවා. ඒ බරපතල දේ තමයි එතුමා කියලා තියෙනවා ප්‍රොපෝන් එක වැඩි නිසා ගෑස් එක ලීක් වෙලා බෝම්බයක් වගේ පිපිරෙන්න පුළුවන් කියලා එතුමා අද ප්‍රකාශ කරලා තියෙනවා. ගරු සභාපතිතුමනි ඊයේ පෙරේදා රේස් කෝස් එකේ ගෑස් ලීක් එකෙන් පිපුරුණා. වැලිගම පිපුරුණා. මේ දිගටම ගෑස් ටැංකි පිපුරුණා අපි අහුවා මාධ්‍ය තුල. එතකොට එතුමා කියනවා මම ජනාධිපතිතුමාට මේ වංචාව ගැන දන්වලා තියෙනවා කියලා. මම මේ ලියුම සභාගත කරනවා. ඒ විතරක් නෙමෙයි මේක පිපිරෙන්න පුළුවන් කියලා එතුමා බන්දුලක ගුණවර්ධන ඇමතිතුමාටයි රාජ්‍ය ඇමතිතුමාටයි ජූලි මාසේ 7 වෙනිදා එතුමා ලිපියකින් දන්වලා තියෙනවා මේ භයානක අනතුර ගැන එතුමා කියලා තියෙනවා. එහෙමනම් ගරු සභාපතිතුමනි අද අපේ හැමගේකම පිපිරෙන බෝම්බයක් එක්ක තමයි අපි අද ජීවත් වෙන්නලා වෙලා තියෙන්නේ. ඒ හින්දා මේ ඇතිවන පිපිරීම මේ ඇතිවන මිනිස් ජීවිතවල වටිනාකම විතරක් නෙමෙයි ඒව වල වගකීම බාර දෙන්නේ කවුද? දැන් ජනාධිපතිතුමාට දන්වලා තියෙනවා දුෂාන් ගුණවර්ධන අවසන් කරන්නම්. දුෂාන් ගුණවර්ධන මැතිතුමා කියනවා ජනාධිපතිතුමාට ඊමේල් එකෙන් මේ වංචාව ගැන කියලා තියෙනවා. බන්දුල ගුණවර්ධන මැතිතුමාට දන්වලා තියෙනවායි කියලා එතුමා කියනවා. එහෙමනම් මේ ගෑස් පිපිරලා මැරෙන හැම ජීවිතයකටම තමුන්නාන්සලා ඒ වගකීම බාර ගන්න ඕනේ කියන එක කියමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. බොහොම ස්තුතියි.